1978 විවෘත ආර්ථිකයෙන් පස්සේ බිහිවුණ හැම ආණ්ඩුවක්ම කරේ රටේ සම්පත් විකුණගෙන ආපු එක. පාලකයෝ හැමදාම කියන්නේ අපි අර රටෙන් අය ගත්තා මේ රටෙන් අය ගත්තා කියලා. එතකොට ශ්‍රී ලාංකිකයන් වශයෙන් අපි අද ණයට කන ජාතියක් බවට පත් වෙලා. මන්ත්‍රීතුමනි, ශ්‍රී ලංකාව කියන්නේ ස්වභාවික සම්පත් වලින් පරිපූර්ණ රටක්. ඉතින් මේ වෙනකන් එක ආණ්ඩුවක්වත් අවධානය යොමු කරේ නැහැ රට තුළ නිෂ්පාදන ආර්ථිකයක් ගොඩනගන්න. මම ඔබතුමාගෙන් අහන ප්‍රශ්නය තමයි රට තුළ නිෂ්පාදන ආර්ථිකයක් ගොඩනගලා හිතකර ගෙවුම් ශේෂයක් රට තුළ පවත්වා ගැනීමට ඔබතුමන්ලගේ දේශපාලන කියවීම මත යම් ප්‍රතිපත්තියක් තියනවද? එහෙම තියෙනවා නම් ඔබතුමන්ලා ඒ වෙනුවෙන් ගන්න පියවර මොනවද? ඇත්තටම ජිනාලි, ඔබ කියනවා හරි. ඒ කියන්නේ 1978 ගත්තත් අපි 78න් පස්සේ බලයට පත් වෙච්ච ආණ්ඩුව මේ රටේ අර නිෂ්පාදන ආර්ථිකයක් ගොඩනැගීම කියන කාරණාවට අවතීර්ණ වීමේ ප්‍රශ්න තිබෙනවා. එතකොට හැබැයි මම ඒක තුලනය කරනවා නැවත අනිත් පැත්තෙන්. ඒකෙන් අදහස් කරන්නේ ආණ්ඩුව පමණක්ම නෙවෙයි, ඒ වගේම තමයි යම් බලපෑම් කණ්ඩායමුත් ඇත්තටම මේකෙදී කටයුතු කරලා තිබෙන්නේ. ඒ ආර්ථික ප්‍රතිපත්තිය මේ රට තුළ විකාශනය වීම සඳහා ඉඩකඩ අහුරපු අවස්ථාත් අපි දැකලා තියෙනවා. මම කියන්නේ ඒවා හැම එකක්ම අසාධාරණයි කියලා. නමුත් මේ දෙකම තුලනය කරලා තමයි අපි බලන්න වෙන්නේ මේ නිෂ්පාදන ආර්ථිකය ගොඩනැගා ගැනීම කියන පිළිබඳ ප්‍රශ්නේ. එතකොට දැන් අපිට අද අපි හොඳටම දන්නවා ඩොලර් බිලියන 100 අභිබවා ගියපු ණය බරක් තියෙනවා. ඇත්තටම ජිනාලි, අපි හදා ගන්න ඕනන්නේ අපිට අර අපිට උපයාගෙන ජීවත් වෙන්න පුළුවන් ආර්ථිකයක් හදා ගන්න එක තමයි අපි කරගත යුතු වන්නේ. සමග ජන සම්දාන විදිහට අපි ඉදිරිපත් කරනවා විශේෂයෙන්ම කෘෂිකර්මාන්තයේ පිළිබඳව අපේ බලාපොරොත්තුවක් තිබෙනවා. අපි කවුරු මොනවා කිව්වත් ඇත්තම කෘෂිකාර්මික අංශයේ දළදේශී නිෂ්පාදනයට දායකත්වය ඔබ දන්නවා 7% ආසන්න ප්‍රමාණයක් තියෙනවා. හැබැයි ඒ වුණාට මේ කෘෂි අංශය අපට අපේ රටේ ආහාර අවශ්‍යතාවය සම්පූර්ණ කරනවා. ඔබ දන්නවා සාමාන්‍ය ඊශ්‍රායලය වගේ රටක් ගත්තොත් එක ගංගායි තියෙන්නේ, ජෝදාන් ගංගාව. එක වැවයි තියෙන්නේ ඒ ගැලීරි මුහුද. ඒ වගේම තමයි නිගෙව් කාන්තාරේ තමයි, ඒ කියන්නේ 60%ක් තියෙන්නේ නිගෙව් කාන්තාරේ. කාන්තාරයක මේ වගේ ඩ්‍රිප් සිස්ටම් එකට, ඒ කියන්නේ ජල බිඳුව පාවිච්චි කළා. ඒ කියන්නේ ලෝකයේ ප්‍රබලතම කෘෂි ආර්ථිකයක් හදාගෙන තිබෙනවා මේ කුඩා රාජ්‍ය අපේ 65610යි ඊශ්‍රායලය 22072ක් වගේ තියෙනවා. එතන පුංචි රටක්. හැබැයි ආහාර අසින් ස්වයංපෝෂණය වෙලා තිබෙනවා, යුරෝපයේට ආහාර සම්පාදනය කරනවා. මං කියන්නේ මේවා අපිට තවත් හුදු මිත්‍යා කතා පමණක්ම නෙවෙයි. අපේ සමග ජන සන්ධානයේ විදිහට අපි කෘෂිකර්මාන්තයේ මත වැඩි විශ්වාසයක් තියෙනවා. ඒ කියන්නේ ඔබ ගත්තොත් මම ඔබත් තියෙන්නේ මධ්‍යම පළාතේ. අපේ පළාත්වල විශේෂයෙන්ම කුඩා සහ මධ්‍ය පරිමාණයේ නැත්නම් විශේෂයෙන්ම කුඩා තේවතු හිමියන්ට විශාල ප්‍රශ්නයක් තිබෙනවා. ඒ කට්ටියගේ පොහොරවලට කරන වියදම වැඩි, ඒ වගේම තමයි එයාලගේ ශ්‍රමයට කරන පිරිවැය ඉතාම අධිකයි. ඒ නිසා පිරිවැය ප්‍රමාණවත් වෙන්නේ නැහැ එයාලට. එයාලගේ කියන්නේ ආදායම ප්‍රමාණවත් නැහැ පිරිවැය පියව ගන්න. ඒ නිසා අපි බලාපොරොත්තු වෙනවා ඇත්තරම ජිනාලි, මේ පුංචි, ඒ කියන්නේ සුළු පරිමාණ ගෘහස්ථ, එහෙම නැත්නම් ඉතා කුඩා පරිමාණ ගොවියෝ ශක්තිමත් කරන්න ඕනේ. ඇත්තරම අපි දන්නවා අද වෙනකොට තරුණියෝ ආකර්ෂණය වෙන්නේ නෑ ගොවිතැනට. ඒකට හේතුව තමයි අද ගොවිතැන තියෙන්නේ දියණිය පැතලි තලේ නෙවෙයි. එක්සත් අරාබි එමීර් රට ගත්තොත් එහෙම අරාබි, ඒ කියන්නේ කාන්තා රටක්. නමුත් හැබැයි මෑතකදී ඔවුන් විවෘත කරා වර්ග අඩි 330,000ක විශාල ගොඩනැගිල්ලක වර්ටිකල් ෆාමින්. ඒ කියන්නේ සිරස් අතට වගා කරනවා. ඔබ බලන්න අපිට අහසට යනකම් තියෙනවා භූමියක්. මේ අහස කියන්නේ භූමිය. ඔබ ආර්ථික විද්‍යාව මේ පුතාණන් හදාරුවා කියලා මට තේරුණා. ඉතින් එතකොට ආර්ථික විද්‍යාව විස්තර කරන්නේ මේ අහසත් භූමිය කියලා. එතන මම උදාහරණයක් ගත්තේ මෙවැනි කෘෂි ආර්ථිකයක් අපි ගොඩනගන්න ඕන. මං කියන කෘෂිකර්මාන්තයේ පමණක්ම මත නෙවෙයි, ඒ වගේම තමයි අපේ සේවා ආර්ථිකය ඔබ දන්නවා 55%ක් අභිබවා ගිහිල්ලා තියෙනවා. නමුත් හැබැයි අපේ මේ සේවා ගෝලීය වෙළඳපොළ යම් ප්‍රමාණයක අපේ කොටස අල්ලා ගැනීමට සමත් වෙලා නැහැ. ඒ නිසා විශේෂයෙන්ම අපි දන්නවා ඩිජිටල් තාක්ෂණය, ඒ වගේම තමයි තාක්ෂණය මත පදනම් වෙච්ච මේ සේවා ආර්ථිකය විශේෂයෙන්ම IT තාක්ෂණය අපි සෑහෙන ප්‍රමාණයක් අපි අල්ල ගන්න ඕන. ඔබ දන්නවා පරිගණකය අපිට පස්සේ තමයි ඉන්දියාව ගත්තේ අතට. නමුත් අද පරිගණක සම්බන්ධයෙන් විශේෂයෙන් තමිල්නාඩු වගේ ප්‍රාන්ත ගත්තොත් ලෝකාර්ථිකයට දැවැන්ත බලපෑමක් කරනවා.
මම අපි හිතනවා අපිට ඇත්තටම මේ පරිගණකංශයේ නැත්නම් මේ සේවාංශයේ ඒ ආර්ථික අපි අල්ලාගත යුතු වෙනවා. අපි හුදෙක් සංචාර කර්මාන්තයේ පමණයි අපිට සේවා ආර්ථිකය තුන තියෙන කියනවා නම් අපේ තිබෙන සංචාර කර්මාන්තයත් එක්තරා කරගේ යල්පැන ගිය එකක්. ඒස සමගි ජන සන්ධානයේ විදියට අපි විශ්වාස කරනවා දියණිය මේ අපි ප්‍රධාන ව්‍යුහාත්මක වෙනස්කම් රාශියක් කරන්න ඕනේ. ඔබ දන්නවා සාමාන්‍යයෙන් ගත්තොත් එහෙම සේවා පැත්තෙම දින අධ්‍යාපන සේවය ගත්තොත් එහෙම සාමාන්‍ය වෛද්‍යවරයෙක් හදන්න රුපියල් ලක්ෂ 200ක් විතර යනවා. නමුත් ඇයි අපිට බැරි අපේ රටේ ලෝකේ වෛද්‍ය ශිෂ්‍යෝ ලංකාවට ගෙනල්ලා ප්‍රයිවට් පබ්ලික් පාර්ටිසිපේෂන් එකක් එක්ක රාජ්‍ය ප්‍රමිතියත් එක්ක රාජ්‍ය පෞද්ගලික හවුල් විශ්වවිද්‍යාල ආරම්භ කරන්න රාජ්‍ය ප්‍රමිතියට අනුකූලව නමුත් අපිට වෛද්‍ය ශිෂ්‍යෝ අපිට නිෂ්පාදනය කරන්න වෛද්‍යුරු නිෂ්පාදනය කරන්න බැරි වෙලා තිනවා. ඒකට පැවති රජයන් යම් උත්සාහයන් අරන් තිනවා වැරදි වෙන්න පුළුවන්. හැබැයි බලපෑම් කණ්ඩායම් පෞද්ගලික අධ්‍යාපනයේ අකමකා දැමීම සඳහා පෞද්ගලික කාලය තුල ක්‍රියා කරා කිව්වොත් මම හිතනවා ඔබ පසු කාලෙදි තීරණ ගන්න. ඒ නිසා සමිජන සම්දානයේ විදිහට අපි බලාපොරොත්තු වෙනවා ප්‍රබල ව්‍යුහාත්මක වෙනස් කිරීම ගණනාවක් කරා මෙරටේ කෘෂි අංශය ඒ වගේම තමයි විශේෂයෙන් සේවා අංශය මේ දෙකත් එක්ක බැඳුණු කාර්මික අංශය කරා රට වසර 10ක් වගේ කාලයක් තුළ එක් දියුණු ස්ටේජ් එකකට ගේන්න අපි බලාපොරොත්තු තියෙනවා.